සුබ දවසක්. අද අපි කියන්න යන්නේ වෙනස්ම විදිහේ කරුණු හතක් ගැන. බලන්න ඔයාලා මේවා දන්නවද කියලා. පළවෙනි එක. ඔබේ මොළය විදුලි බලයක් නිපදවයි. ඔබ සිතන සෑම අවස්ථාවකම ඔබේ මොළයේ නියුරෝන විදුලි සංඥාවක් හුවමාරු කරනවා. එමගින් කුඩා LED බල්බයක් දැල්වීමට තරම් ශක්තියක් නිපදවිය හැකියි. දෙවෙනි එක. මී පැණි කිසිදා නරක නොවේ. අවුරුදු ගණනක් පැරණි මී පැණි පවා තවමත් ආහාරයට ගන්න පුළුවන් කියලා විද්‍යාඥයෝ සොයාගෙන තියෙනවා. තුන්වෙනි එක. කෙසෙල් ගෙඩි ස්වභාවිකව විකිරණශීලී වේ. ඒ කියන්නේ කෙසෙල් වල පොටෑසියම් අඩංගු නිසා ඉතා සුළු ප්‍රමාණයක විකිරණයක් නිකුත් කරනවා. නමුත් එය මිනිසුන්ට කිසිම හානියක් කරන්නේ නැහැ. හතරවෙනි එක. බූවල්ලාට හෘදයන් තුනක් තිබේ. බූවල්ලාගේ හෘදයන් දෙකක් ගිලුම් වලට රුධිරය පම්ප කරන අතර අනෙක් හෘදය ශරීරයේ අනෙක් කොටස් වෙත රුධිරය යවනවා. පස්වෙනි එක. අභ්‍යවකාශයේ සම්පූර්ණ නිහඬතාවයක් පවතී. ඒ කියන්නේ ශබ්දය ගමන් කිරීමට වාතය අවශ්‍යයි. අභ්‍යවකාශයේ වාතය නොමැති නිසා එහි කිසිදු ශබ්දයක් ඇසෙන්නේ නැහැ. හයවෙනි එක. ඔබේ ශරීරයේ බැක්ටීරියා ට්‍රිලියන ගණනක් ජීවත් වේ. ඔබේ ශරීරයේ සෛල ගණනට සමාන හෝ ඊට ආසන්න බැක්ටීරියා ප්‍රමාණයක් ජීවත් වන අතර බොහෝ දේ ඔබේ සෞඛ්‍යයට උපකාරී වේ. හත්වෙනි එක. ශාක් මත්ස්‍යයන් ශාකවලටත් වඩා පැරණිය. ශාක් මත්ස්‍යයන් පෘථිවියේ වසර මිලියන 400කට වැඩි කාලයක් ජීවත් වන අතර භූමියේ පළමු ගස් බොහෝමයක් බිහිවීමටත් පෙර ඔවුන් සාගරයේ පිහිනමින් සිටියා. ඉතින් මෙන්න මේ වගේ වැදගත් කරුණු දැනගන්න අපගේ YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම Facebook page එකත් follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.